ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නොහොත් AI කියන්නේ මේ වෙනකොට ලංකාවේ වගේම ලොව පුරා මිනිස්සු උනන්දු වන මාතෘකාවක්. මේ වෙනකොට ලංකාවේ බොහෝ දෙනෙක් AI යොදාගෙන තමන්ගේ එදිනෙදා වැඩ පහසු කරගන්නවා. ඉතින් අද මම ඔබට කියන්න හදන්නේ AI භාවිත කර මුදල් උපයන්න පුළුවන් සරල ක්‍රම තුනක්. අංක 1, content creation. ඔයාට AI භාවිත කරලා වීඩියෝස් ෆොටෝස් ජෙනරේට් කරලා YouTube, Facebook වැනි සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වලින් මුදල් උපයන්න පුළුවන්. ඔයා YouTube, Facebook වගේ සෝෂල් මීඩියා වල ඕන තරම් දැකලා ඇති AI වලින් හදපු ඇත්ත වගේම කුකින්, ජෝක්ස් වගේ විවිධ කැටගරි වල වීඩියෝස්. ඉතින් මේවා මගින් මිනිස්සු ලක්ෂ ගණන් මුදල් උපයනවා. මෙහිදී ඔබ සැලකිලිමත් වෙන්න ඕන කරුණක් තමයි 100%ක්ම AI creation දැන් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වලින් රිජෙක්ට් කරනවා. ඒ නිසා වොයිස් ඇඩ් කිරීමක්, ක්‍රියේටිව් එඩිට් එකක් වගේ අග එකතු කිරීමක් කරන්න. අංක 2, AI මගින් ගීත නිර්මාණය. මේ වෙනකොට AI වලින් ගීත නිර්මාණය කරලා YouTube Music, Spotify, Apple Music වගේ ස්ට්‍රීමින් ප්ලැට්ෆෝම් වල ස්ට්‍රීම් කරලා මුදල් උපයන්න පුළුවන් කියලා ඔයත් දන්නවද? උදාහරණයක් විදියට Suno AI paid subscription එකෙන් ඔබ නිර්මාණය කරන ගීතවල සම්පූර්ණ කමර්ෂියල් රයිට්ස් ඔබට ලැබෙනවා. ඉතින් මේ ගීත සඳහා ලිරික්ස් ඔබට ChatGPT, Gemini, Grok වැනි AI එකකින් නොමිලේම රයිට් කරගන්න පුළුවන්. අංක 3, AI ආධාරයෙන් වෙබ්සයිට් සහ ඇප් නිර්මාණය. ඔයාටත් AI වලින් 100%ක්ම උපදෙස් ලබාගෙන වෙබ්සයිට් ඇප්ස් හදන්න පුළුවන්. පණ දාගෙන කෝඩින් කරපු කාලේ ඉවරයි. AI ආශ්‍රයෙන් කෝඩින් ටික කරලා ඔයාටත් වෙබ්සයිට්ස් ඇප්ස් හදන්න පුළුවන්. ඊළඟට මේ වෙබ්සයිට් සහ ඇප්ස් වලට Google AdSense, AdMob වගේ ඇඩ් නෙට්වර්ක් එකක් කනෙක්ට් කරලා ඔයාටත් මුදල් උපයන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාට AI උපයෝගී කරගෙන ගනුදෙනුකරුවන් සඳහා වෙබ් ඩිවලොප්මන්ට් සර්විස් එකක් පටන් ගන්නත් පුළුවන්. ඉතින් මම අද අරගෙන ආවේ AI මගින් මුදල් උපයන්න පුළුවන් ක්‍රම තුනක් පමණයි. මේ වගේ ක්‍රම විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒවත් දැනගන්න කැමති නම් පහළින් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝස් දිනපතා නරඹන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.